වෙන් ගොඩ දාගන්නවා. ඔහොම තමයි යන්නේ. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මේ වැඩේ දන්නේ නැති හින්දා ගොඩක් ළමයි වැටිලා ඉඳිද්දි හෝ වැටිලා ටිකක් try කරලා ඒත් හරියන්නේ නැති වෙද්දි try කරන්න තව වැටෙද්දි වගේ කාලවලදී මේ වැඩේ අතෑරලා දානවා. ලකුණු ගන්න වුණත් අර ලකුණු ගත්තාම සමහර ළමයි පේපර් දෙකක් තුනක් ලියලා ලකුණු හැදුන් නැත්තම් අතෑරලා දානවා. හරියන්නේ නෑ මට ලකුණු වැඩි වෙන්නේ නෑ කියලා අතෑරලා දානවා. සමහර ළමයි ඉන්නවා ඒ ලකුණු අඩු වේගෙනම දිගටම ලියනවා. ලකුණු අඩුයි. ඒත් ඩිස්කෂන් එක බලනවා. ඒත් ගණන් ටික හදනවා, විවරණය කරනවා. ඊළඟ එකට ගියාම ආයි තව ලකුණු අඩුයි. ආයිත් ලියනවා, ආයිත් ලියනවා, ආයි ගණන් ටික හදනවා. ඒත් ඊළඟ එකෙත් තව ලකුණු අඩුයි. ඉතින් ඔහොම කාලයක් ගිහිල්ලා එයාට හරියනවා. ඊට පස්සේ අර වටෙන් බලන් ඉන්න කට්ටියට හිතා ගන්න බෑ අර මනුස්සයාට හරි ගියේ කොහොමද කියලා. මාර වැඩක් නේ කියලා පේන්න ගන්නවා. මාර වැඩක් මේ මනුස්සයා F එකක් A එකක් කරලා S එකක් A එකක් කරලා කියලා හැමෝම මාර වැඩක් කියලා කියන්න ගන්නවා. නමුත් එතන මාර වැඩක් නෑ. එයා ඒක අල්ලගෙන හිටියා. එයා ඒ කාලෙදි ප්‍රතිඵලයක් නොපෙනීත් එක දිගට වැඩ කරා. ඒ වගේ දේවලුයි මේක අපිට ඉගෙන ගන්න තියෙන්නේ. හරි. දැන්.